සීමා විනහා දේශපාලනය සලකුණ දේශපාලන සංවාදයේ අපි සාකච්ඡා කරමින් සිටින්නේ එක්සත් ජාතික පක්ෂයේ සභාපති කබීර් හෂිම් මහතා සමග. මන්ත්‍රීතුමනි, දැන් මේ ආණ්ඩුව පහුගිය මහින්ද රාජපක්ෂ මහතා අගමැති වෙලා දින කිහිපයක් ගත කරපු ආණ්ඩුව පත් වූ විගසම සහන රසක් දුන්නා. විශේෂයෙන්ම පෙට්‍රල් මිල අඩු කරා දිගින් දිගටම, ඊට පස්සේ පොහොර මිල අඩු කරා, තවත් බදු සහන ගණනාවක් ලබා දුන්නා මේ රටේ ජනතාවට. ඔබේ හිටපු මුදල් ඇමතිවරයා මිල සූත්‍රයක් උස්සලා පෙන්නලා හිනා වෙලා එකත් බොහොම ආන්දෝලනයට ලක් වුණා. හැම මාසෙම 10 වෙනිදාට පෙට්‍රල් මිල වැඩි වුණා. දැන් ඔබේ ආණ්ඩුවක් එන්නේ, ඒ දීපු සහන වෙනස් වෙයිද නැත්නම් ඒවා ඉදිරියට යයිද, මොකද්ද සිද්ධ වෙන්නේ? හැකි ප්‍රමාණයෙන් ඒ සහන තවත් වැඩි වෙනවා මිසක් අඩු කරන්න බලාපොරොත්තු සහන නැති කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ සහන ඒ විදිහටම ක්‍රියාත්මක කරන්න, මොකද පෙට්‍රල් ඉන්ධන මිල ඒ වෙලාවේදී මහින්ද රාජපක්ෂ මහතා පත් වෙන අවස්ථාවේදී බැරලයක තෙල් මිලත් සාපේක්ෂව හොඳටම අඩු වුණා. ඔබේ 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 අවසාන මොහොතේදීත්, ඒ අවසාන මිල වැඩි කරන මොහොතේදීත් ඊට කලින් මාසයට වඩා පෙට්‍රල් මිල අඩු වෙලා තිබ්බේ ලෝක වෙළඳපොලේ. නමුත් ඔබේ මිල සූත්‍රය අනුව ඉන්ධන මිල වැඩි වුණා. එතකොට මිල සූත්‍රය වැරදුනා කියලා ඔබ පිළිගන්නවද? නෑ, මිල සූත්‍රය අනුව අඩු විය යුතුයි. හරිනම් මිල සූත්‍රය හරියට ක්‍රියාත්මක වෙනවා නම් අද මම විශ්වාස කරනවා දැනට මහින්ද රාජපක්ෂ මහතාගේ ඒ කෙටි කාලය තුල කරපු අඩුවීමට වඩා තවත් අඩු වෙනවා. කෙටි කාලය තුල 92 රුපියල් 20කින්, ඩීසල් රුපියල් 17කින්, ඒ වගේම අනිකුත් පෙට්‍රල් රුපියල් 10කින්, බ්ලිසි තෙල් රුපියල් 10කින් අඩු වුණා. ඉතාමත්ම කෙටි කාලයක් තුල. ඒ නිසාම තමයි පෞගිය සති කීපයක මැද පෙරදිග තෙල් නිෂ්පාදනය කරන රටවල් හමු වෙලා ලොකු අර්බුදයකට යයි කියලා හිතාගෙන සෞදි අරාබියාව තමන්ගේ තෙල් නිෂ්පාදනය වැඩි කරේ. එනිසා ඒකෙන් වාසිදායක තත්ත්වයක් ඇති වුණා. ඉතින් අපි ඒ සහනය උපරීමේ දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒකේ ගැටලුව නැහැ. මිල සූත්‍රයේ ගැටලුවක් තිබේ නම් එම නිසාම ගැටලුවක් ඇති වෙනවා නම් මිල සූත්‍රය වෙනුවෙන් වෙනත් ක්‍රමයක් ක්‍රියාත්මක කරන්නත් අපි සූදානම්. මේ මාස එකමාරට ගොඩක් දේවල් තේරුම් අරගෙන තියෙනවා වගේ පේන්න තියෙනවා. මේ විදිය ගාපු බදු ගාපු නෑ, ගොඩක් දේවල් අපි හැම වෙලේම වැරදි නිවැරදි කරන්න ලෑස්ති. අපි ඇහුම්කන් දෙන්නත් කැමති. මිනිස්සු යම් කිසි දෙයක් කිව්වම පොල්ලෙන් ගහන්නයි, වෙඩි උණ්ඩෙන් උත්තර දෙන්නයි, වතුර ඉල්ලුවම වෙඩි තියන්නයි අපි එහෙම කරන්නේ නැහැ. ඊට වඩා හොඳයි වරදක් වුණා නම් ඒකට හිස නම්ලා ඒක නිවැරදි කරන එක. ඒ නිසා අපි සාමාන්‍ය ඇහුම්කන් දෙන්න කැමති ආයුවා. පොහොර මිල රුපියල් 500ට අඩු කරා. ඒ ආකාරයෙන්ම දිගටම ක්‍රියාත්මක වෙයිද සහතිකයක් දෙන්න? අපි උත්සාහ කරනවා ඒක එහෙම කරන්න. නමුත් අපි ඒකට එක දෙයක් තියෙනවා. අපි ඒ හා සාපේක්ෂව අපි බලාපොරොත්තු උත්සාහ කරන්න ඕනේ මේවා ගෙවන්න. මේ සහන දෙනකොට මේවා නිකන් දෙන්නේ නැහැ. අපි ආදායම් මාර්ග වැඩි කරන්නේ කොහොමද ඒකත් බලලා අපි ඒක ශක්තිමත් කරගන්න ක්‍රමයක් හොයන්න ඕනේ. මොකද මේවට නැවත රට ණය කරවලා දෙන්න බෑ. ඒ නිසා දැන් ඒක අපිට අලුත් අභියෝගයක්. නමුත් අපි ඒකට මූණ දෙන්න ඕනේ. ඔබේ ආණ්ඩුව වරද්දගත්තේ ඔතන නේද? ඔබේ ආණ්ඩුව වරද්දගත්තනේ පොහොර දෙන්න නැතුව පොහොර වලට මුදල් දෙන්න ගියා. ඊට පස්සේ අන්තිමට පොහොරත් නැහැ, මුදලුත් නැති වෙනවා. ඊට පස්සේ ගොවියෝ තමන්ගේ වගාව කරගන්න බැරුව ලත වුණා. ප්‍රශ්න ගොඩක් වුණා. නැවතත් එතෙන්ටම යන්න හදන්නේ. නෑ නෑ, ඉතින් ක්‍රම හැමදාම සමාජයට අපි අලුත් ක්‍රම යොදවන්න ඕනේ, උත්සාහ කරන්න ඕනේ, හරියෙ නැත්තම් වෙනස් වෙන්න ඕනේ. දැන් වවුචර් ක්‍රමය අපේ පක්ෂෙත් විවිධ මත තියෙනවා. මේ නිල ඇඳුම වවුචරේ බොහෝ දෙනෙක් කියනවා පරණ විදියටම රෙදි අරන් දෙන එක හොඳයි කියලා. තව සමහර අය කියනවා වවුචරේ දෙන්න කියලා. දැන් සමාජ මතයක් තියෙනවා වවුචරෙත් හොඳයි කියලා. ඒ නිසා අපි බලන්නේ සමාජයේ මොකද්ද ඉල්ලන්නේ ඒක දිහා බලන්න. පොහොර නම් මං හිතන්නේ අපි නැවත පාරණ විදියටම යන්න තමයි බහුතර මතයක් තියෙන්නේ. සමහර විට පාරණ ක්‍රමයම දිගටම ගෙනියන්න අපි බලාපොරොත්තු වෙනවා. දැන් දවස් 50ක ඔබතුමාල විපක්ෂ ඉඳලා අගමැතිකම මාරු කරා. මේ හරහා ඔබ එක්සත් ජාතික පක්ෂයේ සිදුනේ මොන වගේ වෙනසක්ද? අපි ඇත්ත වශයෙන්ම අපට මේකෙන් අත්දැකීම් බොහෝ දෙයක් ලබා ගත්තා. අපි පහුගිය අවුරුදු 3ක ජාතික ආණ්ඩුවක් හැටියට අපේ කොටස්කරුවන් ප්‍රධාන කොටස්කරුවන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් එක්ක සහජීවනයක් ඇති කරගෙන යන්න විශාල කැපවීමක් කරා. ඒ වගේම රටේ ව්‍යුහාත්මක වෙනසක් ඇති කිරීම සඳහා
ධනාත්මක වෙනසක් ඇතිකිරීම සඳහා අපි සමහර ගත්ත තීරණ වල ප්‍රතිඵල කල්යෑම නිසා ජනතාවට ඇඟට දැනෙන්න පටන් ගත්තේ නැති නිසා ජනතාව විශේෂයෙන්ම ඒ සඳහා අපි පිළිබඳව යම් කිසි තරහක් ඇති වෙලා තියෙනවා. ඒ වගේම මංහට විපක්ෂ ඉඳීම තුළ බුදුමාගේ තන වාසයක් වුණ දවාසයක් වුණ ඒක තමයි මේ විපක්ෂ ඉන්න කාලේ අපි හඳුන ගත්ත අපේ තියෙන අඩුපාඩු. මේ කෙටි කාලය තුළ අපි කොච්චර දිගුකාලීනව රටට යහපත් දේ කරනවා වුණත් අපට කෙටිකාලීනව අපි වෙනුවෙන් පෙනී සිටින අපේ ඡන්දදායකයන්ට වගේම පොදු මහජනයාව මීට වඩා සුඛිත මුදිත කරන්න ශක්තිමත් කරන්න අපි වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ කියලා. ඒ නිසා අපි කල්පනා කරන්නේ ඒකෙන් ලබාගත් හොඳම පණිවිඩය තමයි මේ රටේ ජනතාව ක්ෂණිකව ශක්තිමත් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔබතුමාට දැන් මේක තීරණ විපක්ෂයට ගියන් පස්සේද දැන් ආණ්ඩුවට ගියන් පස්සේ ආපහු ජනතාවගේ දුක අමතක වෙන්නේ කියන්නේ? නෑ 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 එහෙම නෙවෙයි. අපි කල් අරගෙන වැඩ කරන්න ගියාට අපිට තේරෙන්නේ එහෙම කල් අරගෙන ඔක්කොම කරන්න බෑ. සමහර ඒවා ඉක්මනට ශනිකව කරන්න ඕනේ කියලා. නමුත් මේ තල්ලුවෙන් හොඳ දෙයක්. හැබැයි ඒක ගොඩක් දේවල් අපි ජනතාව අපෙන් බලාපොරොත්තු වුණ දේ මොකද්ද, අපිට දෙන්න බැරි වෙච්ච දේ මොකද්ද කියලා අපි හඳුනගන්න. ඒ කියන්නේ එහෙමනම් හෙටේ මණ්ඩලය පත් කරද්දී අර පරණ වැරදි තැන්වලට ගිය අමුති දූර වලට අමුතිකන් නොලැබෙනු ඇතයි කියලා ජනතාව විශ්වාස කරා. එහෙම නෑ. ඒකට ඉස්සරක මම එකක් කියන්නම්. මේක ඇයි මේක වුනේ? ඇයි මේ ප්ලග් එක ඇද්දේ? මේ ප්ලග් එක ඇද්දේ UNPM එක දැනගෙන. මොකද පළවෙනි අවුරුදු 3 අමාරු වුණා අපිට. මොකද අපි බාරගත්ත ආණ්ඩුව අවුරුදු 20කින් පස්සේ අපි ආණ්ඩුවක් බාරගත්තේ. ඒ වෙනකොට මහින්ද රාජපක්ෂ මහත්තයා අපිට මේක දුන්නේ නායකන්තක් එක්ක. මහින්ද රාජපක්ෂ මහත්තයලා විපක්ෂයේ ඉන්නකොට කතා කරපු දේ නෙවෙයි ආණ්ඩු පක්ෂය කතා කරන්නේ. ආණ්ඩු පක්ෂයට ඇවිල්ලා ජනතාවගේ බඩගෝස්තය ගැන කතා කරා. ඒ දවස්වල කතා කරේ ජාවා ආරම්කරුවෝ, කොන්ත්‍රාත්කරුවෝ, ඒ වගේම එයාලගේ හෙංචයියලා ගැන. ඒ වෙලාවේදී ඒගොල්ලෝ නියෝජනය කරේ කොළඹ හත්තේ කොක්ටේල් සමාජයේ ඉන්න අයව. මොකද ඒගොල්ලෝ අවුරුදු 3 මාර්තු තමයි හදිසිය බලයට එන්න ඕනේ වුණේ. ඒ නිසා ඔබේ අවුරුදු 3 මාර්තු වල ওই නායකන්ද පොඩ්ඩක් හරි අඩු වුණා. නෑ, ඒ නායකන්ද අඩු වුණා. ඔව් අඩු වුණා. දැන් අපි කොයි විදිහට අඩු? බිලියන මට 2015 ජනවාරි ඔබ ගන්නකොට නායකෝ කොහමද? තමුන්නාන්සෙට ඒකේ මේ සම්පූර්ණ මේ පොතම තියෙනවා. ඔබතුමා සතුව තියෙනවා. 2015 ගන්නකොට නාය ප්‍රමාණයයි අවුරුදු 3 ඇතුළත ඔබතුමාලා ගත්ත නාය ප්‍රමාණය ප්‍රතිශත ඩොලර් බිලියන 4මාරක් අවුරුද්දකට ගෙවන්න ඕනේ. ඒ ඩොලර් බිලියන 4මාර අපි මේ අවුරුද්දෙත් ගෙවනවා. ගෙවලා තියෙනවා. ලබන අවුරුද්දේ ඩොලර් බිලියන 5ක් ගෙවන්න. ඩොලර් බිලියන. අපි ගත්ත ණය වලට ඒ ගෙවීම් තාම ඇවිල්ලා නැහැ. මේ මොකද ඒවා වල ග්‍රේස් පීරියඩ් එකක් තියෙනවා. දැන් ගෙවන්නේ 2012 ගත්ත ණය. 13 ගත්ත ණය යුද්ධෙන් පස්සේ. හරි 14 ගත්ත ණය. ඔබ කියන ඔබ ගත්ත ණය වලට ගෙවන්න දෙන ඉස්සර නෑ. අපි ප්‍රතිශතයක් හරින්න බලන්න ඕනේ. 2015 දක්වා මහින්ද රාජපක්ෂ ආණ්ඩුව අවුරුදු ඒ 9ක් කාලය තුල ගත්ත ණය ප්‍රමාණය. ඉන් අනතුරුව ඔබේ කණ්ඩායම අවුරුදු 3ක් ඇතුළත ගත්ත ණය ප්‍රමාණය. ප්‍රතිශතාත්මකව බැලුවොත් කවුද වැඩිපුර ණය අරන් තියෙන්නේ? නෑ, ප්‍රතිශතාත්මකව බැලුවා නම් ඒයි ඔබතුමාට ඍජු පිළිතුරක් දෙන්න බෑ. මොකද මට දැන් මේ සංඛ්‍යාල එකන මගේ අතේම මම ඔබතුමාට යෝජනා කරනවා ප්‍රතිශතාත්මකව බැලුවොත් ඔබතුමන්ලා ඊට වඩා ණය අරගෙන තියෙනවා. ලංකාවේ 1948 ඉඳලා 2005 දක්වා ගත්ත ණය ප්‍රමාණයට වඩා 2005 ඉඳලා 2014 දක්වා මහින්ද රාජපක්ෂ මහත්තයා අරන් තියෙනවා. 2009 යුද්ධෙන් පස්සේ ගත්ත ණය ප්‍රමාණය ඒකෙනුත් විදේශ ණය ප්‍රමාණය යුද්ධෙන් පස්සේ ගත්ත ණය ප්‍රමාණය යුද්ධයට කලින් ගත්ත ණය ප්‍රමාණයට වඩා තුන් ගුණයකින් වැඩි. ඒක තමයි මම ඔබට ඔබට මහින්ද රාජපක්ෂ මහතාගේ ගත්ත ප්‍රමාණය ප්‍රතිශතය ඔබට කියන්න පුළුවන්. හැබැයි ඔබේ කාලේ ණය ප්‍රමාණය ඔබ කියන්නේ නැහැ. මම ඔබෙන් ඒකයි. මට ඒ ගණන් හිලා එක මට මහින්ද රාජපක්ෂගේ ඔවුන්ගේ පාර්ශවයේ කියන ඒක තිබ්බ මං අරන් ඇවිල්ලා නැහැ. ඔවුන්ගේ පාර්ශවයේ කියනවා අපි ගත්ත ණය වලට අරව කරා මෙව කරා මෙව කරා බලන්න දේවල් පේන්න තියෙනවා කියලා. හැබැයි ඔබේ කාලේදී මොනවද කරේ කියලා ප්‍රශ්න කරන ඔබෙන් අහන්නේ. අවහන්නේ ප්‍රතිශතාත්මකව ගත්තොත් ඔබේ මේ කෙටි කාලය තුළ ඊට වඩා ණය අරගෙන තියෙනවා කියලා ඉපැතෙන් චෝදනාව තියෙන්නේ. ඒකයි මම ඔබෙන් අහන්නේ. ඉතින් මං කියන්න මං අපි කරපු දේවල්. ඒ නිසා මං කියන්නේ අපි මේ ප්ලග් එක ගලවන්න ප්‍රධානම හේතුව අපි මේ අවුරුද්ද තුළ අපි කැප වෙලා මේ ආර්ථිකයට යම්කිසි අඩිතාලමක් දාලා අත්තිවාරමක් දාලා මිනිසුන්ට ප්‍රතිලාභ දෙන්න පටන් ගත්තා. ගම් පෙරළියෙන් විශාල වැඩ කොටසක් වුණා. ඒ වගේම එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩසටහන ආරම්භ කරා. මහා මාර්ගයකින් ග්‍රාමීය පාරවල් වලට විශාල ප්‍රතිපාදනයක් යවුවා. නිවාස අවුරුදු 5ක් මහින්ද රාජපක්ෂ මහත්තයා කාලයේ සිට හදාපු නිවාස ප්‍රමාණය
නිවාස 110000යි. සජිත් ප්‍රේමදාස මහත්තයාට තේ මේ අවුරුදු දෙකම ආරේ නිවාස 238000ක් හදලා තියෙනවා තවත් හදනවා. ඒ වගේම සසුනෝදය වැඩසටහනෙන් අපි කෝටි 51ක් මේ එක අවුරුද්දක් තුල පන්සල් වල පන්සල් 1000කට වැඩි ප්‍රමාණයක ලක්ෂ 5 බැගින් අපි මුදල් බෙදලා තිබා කෝටි 51ක්. ඒ වගේ වැඩ විශාල කොටසක් කෙරීගෙන යද්දී අපි තීරණය කරා සමෘද්ධි ලාභීන් අලුතෙන් දුප්පත් මායට ලක්ෂ 10ක අලුතෙන් සමෘද්ධි දෙන්න. ඊළඟට රැකියා 50000ක් දෙන්න. උපාධිධාරි පත්තිම් 25000ක් දෙන්න. මේ ඔක්කොම සූදානමින් කොටසක් දීගෙන යනකොට තමයි යම් යම් හේතු කුමන්ත්‍රණත් එක්ක තීරණය කරන්නේ මේ විදියට ආණ්ඩුව ජනතාවට ප්‍රතිලාභ දෙන්න දැන් මේක ශක්තිමත් වෙන ආර්ථිකයක් යද්දි මේක නතර කරන්න ඕනේ කියන මතයෙන් තමයි ඉලක්ක කරලා මේ වැඩේ කරන්නේ. ඒ නිසා පාඩම ඉගෙන ගන්න ඔබතුමාගේ ප්‍රශ්නේ පාඩම ඉගෙන ගන්න මේකෙන් විපක්ෂයෙන් කාලෙම නෙවෙයි අපි පාඩම ඉගෙනගෙන පටන් ගන්නකොට තමයි අපිට ගැහුවේ. නමුත් මේකෙන් තවත් අලුත් දේවල් අලුත් අත්දැකීම් අපි ලබා ගත්තා. ඒ කියන්නේ ආයේ වරද්දන්නේ නැතුව තව අවුරුදු 10කට මේ රට හරිතැනට ගෙනියන්න මේ පක්ෂ අපේ කණ්ඩායමේ බලය දිගටම තහවුරු කරන්න. ඒ කියන්නේ ගරු අමුතුමා හිටින් උදාවන ලෝකයේ සමටම සුවදායක කරමු වගේ හිට ඉඳලා රට සුකිත මුදිත වෙනවා ජනතාවට සහන ගලනවාද? එහෙම හිතන්න සතුටු වෙන්න. එහෙම හිතන්න. හොඳයි අපි බලමු ඒක කොහොමද වෙන්නේ කියලා. මංජුල මට මොහොතක් දෙන්න අපි දැන් ඊළඟ ප්‍රශ්න කරා. දැන් ඇමති මණ්ඩලයේ පත් කර ගැනීම දැන් හෙට දවසේ තාම පත් වෙන පාටක් පේන්නේ නැහැ. 28යි ඇමතිවරු පත් කරන්න පුළුවන්. හැබැයි චෝදනාවක් තියෙනවා ජනතා විමුක්ති පෙරමුණෙන් මේ වගේම පොහොට්ටුවෙන් ඇමති මණ්ඩලය වැඩි කර ගන්න හදනවා කියලා. අනුර කුමාර දිසානායක මහතා, ගම්මන්පිල මහතා ඒ පිළිබඳව යම් ප්‍රකාශයක් කරනවා. ඔවුන්ගේ ප්‍රකාශය අපි බලමු. ජාතික ආණ්ඩුවක් කියන්නේ කුමක්ද? ජාතික ආණ්ඩුව පිළිබඳ 19 වෙනි සංශෝධන එකතැනකදී අර්ථකථනය කරනවා පාර්ලිමේන්තුවේ ඔක්කොම එකතු වුණොත් ජාතික ආණ්ඩුවක්. ඒ වාක්‍යෙම තව තැනක අර්ථකථනය කරනවා වැඩියෙන්ම മന്ത്രി දුරගත්තු පක්ෂයත් එක්ක තව එකක් එකතු වුණොත් ඇති ජාතික ආණ්ඩුව. ඇමති දුර වැඩි කරගන්න පුළුවන්කම තියෙන ජාතික ආණ්ඩුවක් නම් විතරයි. පාර්ලිමේන්තුවේ 2015 වැඩියෙන්ම ගත්තු පක්ෂය. හරි ඒක ඉන්නවා. තව කවර හෝ පක්ෂයක් වුණා. කවුද තියෙන්නේ? මුස්ලිම් කොංග්‍රසයේ වෙනම ඉන්නලා එකක් තියෙනවා. එහෙනම් UNPA මුස්ලිම් කොංග්‍රසය එකතු වුණාම ජාතික ආණ්ඩුවක්. ඊළෙන් රිංගනවා. මේ ආණ්ඩුව දෙමළ ජාතික සන්ධානය මත රැඳුණු ආණ්ඩුවක් බව නොපෙන්වීමට සන්ධානයේ කීප දෙනෙකුට ඇමති ධූර පූජා කරලා එකතු කර ගැනීමේ සැලැස්මක් තිබෙනවා. මේ සියල්ල කරන්න ඉතුරු වෙලා තියෙන්නේ 28යි. ඒ නිසා එක්සත් ජාතික පක්ෂය මුස්ලිම් කොංග්‍රසයේ සතු තනි මන්ත්‍රීවරයා වන අලි සහීර් මෞලානා මැතිතුමා සමග එකතු වෙලා ජාතික ආණ්ඩුවක් හැදීමේ කටයුතු සාකච්ඡා කරමින් ඉන්නවා කියලා අපිට වාර්තා වෙනවා. එතකොට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 46 පහව ගන්ති යනු ජාතික ආණ්ඩුවක් යනු පාර්ලිමේන්තුවේ වැඩිම මන්ත්‍රී ධූර තිබෙන දේශපාලන පක්ෂය විසින් පාර්ලිමේන්තුවේ සිටින තවත් පක්ෂයක් සමග නෙවෙයි පක්ෂ සමග ගොඩනගන ආණ්ඩුවකි. එහෙමනම් එක්සත් ජාතික පක්ෂයයි මුස්ලිම් කොංග්‍රසයයි එකට එකතු වෙලා පමණක් ජාතික ආණ්ඩුවක් පිටවන්න බෑ. අඩුම ගානේ තවත් එක් පක්ෂයක් එකතු කරගන්න වෙනවා. එහෙම එකතු වෙන්න පක්ෂයක් මේ පාර්ලිමේන්තුවේ නැති බවයි පේන්නේ. ගරු මන්ත්‍රීතුමා, මාධ්‍යයට වාර්තා වෙනවා කැබිනට් ඇමතිකම් 28 බෙදා ගන්න බැරුව ලොකු ප්‍රශ්න ගොඩක් යනවා කියලා. ඒ තරමටම 28ට ඉල්ලීම් තියෙනවා කියලා අපිට ආරංචි තිබෙනවා. පහුගිය දවස්වල රාජ්‍ය ඇමතිකම්, නියෝජ්‍ය ඇමතිකම් දරපු අයත් කැබිනට් ඇමතිකම් ඉල්ලනවා කියලා කතාවකුත් තියෙනවා. මේවත් එක්ක ඔය කියන කාරණේ සිද්ධ වෙන්න පුළුවන්ද? පළමුවෙන්ම අනුර කුමාර දිසානායක මන්ත්‍රීතුමාටයි, උදයගමන් පිල්ල මන්ත්‍රීතුමාටයි දෙන උත්තරය තමයි අර එක සමාජිකයෙක් ඉන්න ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ කණ්ඩායමත් එක්ක අපි ජාතික ආණ්ඩුවක් හදන්න යන්නේ නැහැ. අපි හැකි ප්‍රමාණයෙන් එක්සත් ජාතික පෙරමුණේ ආණ්ඩුවක් හදන්න බලන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කණ්ඩායමක් එන්න උත්සාහ කරනවද? නැත්නම් ඔබේ පාර්ශවෙන් උන්ට ආරාධනා කරනවද? එනවනම් පක්ෂය හැටියට එන්න කියලා ඔබේ පාර්ශවෙන් කියලා තියෙනවද? මොකද්ද සිද්ධ වෙන්නේ? ඇතැම් අය අපි එක්සත් ජාතික පෙරමුණත් එක්ක සම්බන්ධ වෙන්න කැමති බව ප්‍රකාශ කරලා තියෙනවා. ඒගොල්ලෝ තනි තනියෙන් ඒගොල්ලෝ සම්බන්ධ වෙනවා නම් අපේ අකමැත්තක් නැහැ. ඒ වගේ කණ්ඩායමක් ඉන්නවා නම් අපිට තවත් අපේ බහුතරය ශක්තිමත් වෙනවා. ඒ වගේ සාකච්ඡාවල් කීපයක් යනවා. ඒගොල්ලොත් එක්ක අපිට තව ආණ්ඩුවේ ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. ඔව්, දැන් මේ ඇමති ධූර වැඩි කර ගැනීම පිළිබඳව කතාවේදී අද නලින් බණ්ඩාර මන්ත්‍රීතුමා මාධ්‍ය හැමෙදි සඳහන් කරනවා 35ක් දක්වා යෑම පිළිබඳ කතන්දරයක්.
ඒමනොත්තර තේසේ මාව උල්ලංගනය වෙනවා ඇතකට ඒකට මොනවාරි මේ වෙලාවෙ ක්‍රමවේදයක් හොයමින් ඉන්නවද ඡන්දයක් ලබා ගන්න ඕනේ වැඩිපුර බහුතරයක් ලබා ගන්න එහෙම වෙනවා නම් අපිට 113 ක ඡන්ද ප්‍රමාණයක් බහුතරයක් ඕනේ වෙනවා ප්‍රමාණය වැඩි කරන්න එහෙම නැත්නම් අපිට සිද්ධ වෙනවා 30 සීමාව තුළ අපේ කැබිනට් මණ්ඩලය පත් කරන්න ඒ වගේම පහුගිය කාලේ කොහොම හරි ක්‍රමවේදයක් ඒ වගේම පහුගිය කාලේ දැඩි අසාධාරණ ලක්ෂණ එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරු වෙන උදාහරණයක් විදිහට මාතර දිස්ත්‍රික්කයේ බුද්ධික පතිරණ ඔහු පළවෙනියා බවට පත් වෙන හැබැයි තුන්වෙනියා බවට පත් වෙන සාගල රත්නායකට තමයි ඇමතිකම හම්බ වෙන්නේ තවත් මේ වගේ දේවල් ඉදිරියේදීත් වෙයිද ඇමතිකම් බෙදා හැරීම ලේසි වැඩක් නෙවෙයි අපි කැමති අපේ නෑ ඔබතුමා හිතන්නේ නැද්ද මාතර දිස්ත්‍රික්කයේ උන වැඩේ හරි කියලා හිතනවද හරි කියලා නෑ එක පැත්තකින් ඒ ජ්‍යේෂ්ඨත්වය බලනකොට සහ බුද්ධිකගේ ඒ වැඩි ඡන්ද ප්‍රමාණය ගැනීම සඳහා බලනකොට ඒක පැත්තකින් ඒක අසාධාරණයක් කියලා හිතන්න පුළුවන්. දැන් මේ වෙනකොට මට විනාඩයක්. සමහර විට අලුතෙන් එන මන්ත්‍රීවරයෙක් එයාගේ හැකියාව මත, එයාගේ සුදුසුකම් මත සමහර විට එයාව යම් හේතුවක් උඩ ගන්නකොට විශේෂයෙන්ම එයාගේ ඒ විශේෂ හැකියාවන් තියෙනවා නම් සමහරවිට පළවෙනි වතාවට ඇමතිකම් ගන්න අය ඉන්නවා පක්ෂවල ඒ වගේ අය ඉන්නවා ජාතික ලයිස්ට්ුවෙන් යන අය ඉන්නවා ඉතින් ඒ වගේ සිද්ධීන් වෙනවා නමුත් බුද්ධිකගේ එක නිසාම තමයි අපි සාකච්ඡා කළ බුද්ධිකට ඒ ඇමතිකම මට මොහොත දෙන්න මංජුල අපිට මේ වෙනකොට වාර්තා වෙන ඔබේ පසුපෙළ මන්ත්‍රී කණ්ඩායම් දැඩි පීඩනයක් එල්ල කරනවා කියලා ඔවුන්ටත් ඉදිරිපෙළට එන්න අවශ්‍ය වෙනවා කියලා මේ තත්ත්වයේ මත එක්සත් ජාතික පක්ෂය තවත් අවුලටපත් වෙලා තියෙනවද නෑ මම හිතනවා අපට සාකච්ඡා කරලා අපි ආණ්ඩුව ස්ථාවර කිරීම සඳහා පක්ෂයේ තනතුරු පිළිබඳව